අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ මගෙන් දැනගන්න කැමතිම දෙයක් ගැන. මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම කැමති මගෙන් යෝග පන්දුව ගැන දැනගන්න. ඉතින් මම පෞද්ගලිකව හිතන දෙයක් තමයි යෝග පන්දුවක් කියන්නේ එක ලෙන්ත් එකක්. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් මේ බැට් කරන කෙනා ඉන්න මේ ඉර තමයි අපි යෝග පන්දුව පදිත කරන්න භාවිතා කරන එක ලෙන්ත් එකක්. හැබැයි මේ ලෙන්ත් එකේ අපි තීරණය කරන්න ඕන යෝග පන්දුව අපි යොමු කරන්නේ කඩුල්ල කෙලින්ද එහෙම නැත්නම් මේ වයිට් එක පැත්තටද එහෙම නැත්නම් වයිට් එකයි මේ කඩුල්ලයි මැදටද ඒක Taman තීරණය කරන ඕන දෙයක්. ඒ නිසා හොඳට මතක තියාගන්න යෝග පන්දුවක් කියන්නේ කඩුල්ල කෙලින් විතරක් දාන පන්දුවක් නෙමෙයි. ඒක අවස්ථාව අනුව අපි තීරණය කරන්න ඕනේ මොන ඒරියා එකටද කොතනටද අපි මේ යෝග පන්දුව යොමු කරන්නේ කියලා. Lofted by Linga, you beauty, you got a hat-trick, and it's 15 for 3, what brilliant bowling by the Sri Lankan captain, well he's turned it around and what a... යෝග පන්දු යවන්න අපි මුලින්ම කල්පනා කරලා හොඳම ස්ථානය තමයි පිටිකරුවන් නැති කඩුල්ලක් ලබා ගන්න එක. ඒකට හේතුව තමයි පිටිකරුවත් එක්ක යෝග පන්දුවක් යවනකොට අපිට හරි අමාරුයි එයාගේ මූවමන්ට් එකත් එක්ක කොහොමද අපි මේ යෝග පන්දුව යවන්නේ කියලා. ඉතින් මං හිතනවා මගේ පෞද්ගලික අදහස තමයි මම ට්‍රේනින් කරපු විදිය තමයි අපි මුලින්ම පිටිකරුවන් නැති කඩුල්ලක් ලබා ගන්න. දැන් මම ඔයගොල්ලෝ පෙන්වන්න හදන්නේ පිටිකරුවන් නැති කඩුල්ලක පන්දු යවන්න කලින් මේකේ වටපිටාව අපි හදාගන්නේ කොහොමද? ඒ කියන්නේ අපි කොහොමද මේකේ කෝන්ස් තියලා අපිට අවශ්‍ය ඒරියා එක මාක් කරගන්නේ? ඇයි අපි මේ විදිහට මාක් කරගන්නේ? ඒ කියන දේවල් ගොඩක් වැදගත්. යෝග පන්දුවක් යවන්න කලින් Tamanට අවශ්‍ය ඒරියාස් වල කොහොමද මේ කෝන් එක තියාගන්නේ කියන්නේ. මම පෞද්ගලිකව මම දැන් හැමෝම දන්න කාරණාවක්. මම ඒ කෝන් වෙනුවට මම හැමදාම භාවිතා කරේ මම දාන සපත්තු දෙකක්. ඒකට හේතුව තමයි සපත්තු දෙකක් භාවිතා කරාම අපිට නිකන් හැඟීමක් එනවා පිටිකරුවෙක් එතන ඉන්නව විදියට. ඉතින් ඒක මට හැඟුණු විදිය. නමුත් අනිත් අයට තමන්ට කැමති ටාගට් එකක්, තමන්ට පේන ටාගට් එකක් යූස් කරන්න පුළුවන්. කෝන් එකක් වෙන්න පුළුවන්, ෂූ එකක් වෙන්න පුළුවන්, කැප් එකක් වෙන්න පුළුවන්. ඒක තමන් තීරණය කරන්න ඕනේ මට අවශ්‍යතාවය මොකක්ද කියලා. ඉතින් පළවෙනිම කාරණාව තමයි අපි පිටිකරුවෙක් කඩුල්ලට ඇවිල්ලා දකුණතින් පහර දෙන පිටිකරුවෙක් කඩුල්ලේ සිටගන්නේ කොහොමද? එයා හිටගන්න විදිය අනුව තමයි අපි තීරණය කරන්නේ යෝකර් එකක් දානවා කියන එක. එතකොට අපි එයා හිටගන්න විදිය අනුව එයාගේ කකුල් තියෙන්නේ කොහොමද කියන එක මත අපි තීරණය කරනවා මං තියෙන මේ සපත්තු දෙක කොහොමද මං තියන්න ඕනේ කියන එක. ඉතින් මම කරපු දෙයක් තමයි ඕනෑම පිටිකරුවෙක් ආවට පස්සේ පිටිකරුවගේ පිටිපස්සේ කකුල විකට් එක ඇතුළට වෙන්න තමයි එයා රඳවන්නේ. උදාහරණයක් විදිහට කිව්වොත් අපි මේ විදියට ලෙග් ස්ටම්ප් එක තියෙනවා. ලෙග් ස්ටම්ප් එක මිල් ස්ටම්ප් එක අතර අපිට ෂූ එක තියන්න පුළුවන්. ඊට අමතරව එයාගේ ඉදිරි පාදය. එයා ඉදිරි පාදය පසු පාදයට වඩා පොඩ්ඩක් පිටිපස්සට අරන් තමයි තියන්නේ. මොකද එයා ලෙග් ස්ටම්ප් එකෙත් පන්දුවට පහර දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න නිසා. ඒක නිසා අපි මේ ෂූ එක ඊට වඩා චුට්ටක් පිටිපස්සට වෙන්න තියෙනවා. දැන් අපි දන්නවා මගේ ටාගට් එක මොකක්ද කියලා. එතකොට යෝග කරනකොට වැදගත්ම කාරණාව තමයි අලුත් පන්දුවෙන් අපිට යෝග කරන්න පුළුවන්. ඒ වගේම පරණ පන්දුවෙන් යෝග කරන්න පුළුවන්. හැබැයි අපි කරන වරදක් තමයි අපි හිතනවා නිතරම මේ යෝගර් එකක් භාවිතා කරන්නේ තරගයක අන්තිම පන්දු වාරවලදී කියන එක. ඒක වැරදි මතයක්. මොකද හේතුව අපිට යෝග එකක් අලුත් පන්දුවෙන් භාවිතා කරන්නත් පුළුවන්. මොකද අලුත් පන්දුවෙන් භාවිතා කරනකොට අපිට ලැබෙන බෙනිෆිට් එක එහෙම නැත්නම් වාසිය වෙනස්ම විදියක්. පරණ පන්දුවෙන් අපි භාවිතා කරද්දී අපිට ලැබෙන වාසිය තව විදියක්. ඉතින් මේ විදි දෙකටම අපි පුරුදු වෙන්න ඕන. මොකද අපි දන්නේ නැහැ මොන සිටුේෂන් එකේද අපිට මේ යෝග පන්දු භාවිතා කරන්න වෙන්නේ කියලා. ඉතින් ඒක නිසා මම කියන්නේ ඔයගොල්ලොන්ට යෝග පන්දුවක් යොමු කරනකොට පළවෙනිම කාරණාව අපිට දවසෙන් දෙකෙන් සතියෙන් මේ යෝග පන්දුවක් යවන්න ඉගෙන ගන්න අමාරුයි. අපි ඒකට යම්කිසි කාලයක් කැප කරන්න ඕන. මම හරියාකාර යෝග පන්දුවක්
කන්සිස්ටන්ට්ලි යවන්න මම ඉගෙන ගත්තේ එක දිගට මම හිතන්නේ මාස 6ක් 8ක් අතර කාලයක් පුහුණු වීම කරලා. ඒ කියන්නේ එක දවසකට අපි පන්දු 25ක් 30ක් යොමු කරත් මම හිතන්නේ සෑහෙන පන්දු ප්‍රමාණයක් යොමු කරන්න ඕන එක ලයින් එකක එක යෝකරයක් කන්සිස්ටන්ට් වෙන්න. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ පන්දු යවන්නන් විදියට පළවෙනිම කාරණාව තමයි යෝග පන්දුවක් එක ලයින් එකක ගොඩක් වෙලා බෝල් කරලා ඒ දේ කන්සිස්ටන්ට් කරගන්න. ඊට පස්සේ තමයි අපි තව පන්දුවක් කන්සිස්ටන්ට් කරන්න හදන්නේ. තවත් ලයින් එකක. ඉතින් ඒක නිසා අපි දැනගන්න ඕන යෝග පන්දුවක් යවනකොට පිටිකරුවගේ ටෝ එකේ වද්දන්න හදනවද? එහෙම නැත්නම් ටෝ එකයි හීල් එකයි මැදට වද්දන්න හදනවද? එහෙම නැත්නම් හීල් එකටද වද්දන්නේ කියන්නේ. ඒක අපි තීරණය කරන්නේ ඒ පන්දුවේ කන්ඩිෂන් එක අනුව. පන්දුවේ කන්ඩිෂන් එක Tamanට තේරෙනවා නම් මේක අලුත් පන්දුවක්. මේකෙන් මට ස්විං කරන්න පුළුවන් කියලා ඒක Taman තීරණය කරන්න ඕනේ මේ පිටිකරුවගේ මම කොතනද මේ පන්දුව වද්දන්නේ කියන්නේ. ඊට අමතරව පරණ පන්දුවක් නම් මම මේ පිටිකරුවගේ වද්දන්න ඕන තැන මේ සපත්තුවේ කොතනද වද්දන්න ඕන කියන තීරණය කරලා අපි දැනගන්න ඕන ඒ ඇන්ගල් එකට එන විදියට පන්දුව යොමු කරන්න. ඉතින් ඒක නිසා ඔයගොල්ලොන්ට යෝග පන්දුවක් යොමු කරනකොට අවශ්‍යම කාරණාව තමයි එක එල්ලේ කොපමණ වාර ගණනක් පන්දු යැවිය හැකිද කියන එක. අපි සමහරවිට සතුටු වෙනවා පන්දු 3-4ක් යවනකොට දෙකක් විතර ෂූ එකේ වැදුනොත් අපි හිතනවා අපිට හැමදේම පුළුවන් කියලා. හැබැයි සිටුේෂන් එකක් එනවා තරංගයක අමාරුම අවස්ථාවක. අපි ෆීල්ඩින් කළා ඕවර් 45ක් විතර තරංගය ඉවර වෙලා තව පන්දු වාර 5යි තියෙන්නේ. ඒ ප්‍රෙෂර් එකත් එක්ක අපි මහන්සි වුණාට පස්සේ හරි අමාරුයි කන්සිස්ටන්ට් කරන්න අපි ගොඩක් වෙලාවක් බෝල් කරලා නැත්තම්. ඒක නිසා මගේ අරමුණ ඔයගොල්ලෝට පැහැදිලි කරන්න ඔයගොල්ලෝ යෝග එකක් පුරුදු වෙනකොට බලන්න. නිතරම මහන්සි වෙච්ච වෙලාවක තමයි යෝග එකක් පුරුදු වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාට මේ සිටුේෂන් එකේදී ඒක භාවිතා කරන්න හැකියාව තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ තේරුම් ගන්නේ කියලා මේ යෝග එකක තියෙන වටිනාකම කොච්චරද මොන ආකාරයෙන් මේක යූස් කරන්න පුළුවන්ද කියලා.